back to my YouTube channel Chi Vibes. ඔන්න ඉතින් අද මං ගෙනල්ලා තියෙන්නේ food recipe එකක්. ඔයාලා ආස කරන වටලපන් recipe එකක්. හැබැයි මම මේක පෙන්නනවා ඔයගලන්ට විදි දෙකකට හදන විදිය. ඉතින් අපි මුලින්ම බලමු අපිට ඕන වෙන ingredients මොනවද කියලා. හරි මුලින්ම අපිට ඕනේ හකුරු. මේ හකුරු කිව්වට අතර මේකේ කිතුල් හකුරු වුණාට මේකේ සීනි මික්ස් වෙලා තියෙන්නේ. ඒක මම මේ ග්‍රේට් කරලා තියෙන්නේ. මම අතන පිහින් කපා ගත්තේ. ඔයාලටත් එහෙම කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මම තියෙන්නේ ග්‍රයින්ඩ් කරගෙන එනසාල් කරාබු නැටි දාලා ඒ ටික ග්‍රයින්ඩ් කරලා ඕගලන්ට එච්චර ග්‍රයින්ඩ් කරගන්න ඕනේ නැහැ. ඊට පස්සේ අපි ගන්නවා බිත්තර. මම බිත්තර 5ක් අරන් තියෙන්නේ. ටිකක් පොඩි බිත්තර වුණ නිසා නැත්තම් 4ක් විතර ඇති. ඊට පස්සේ මම අරන් තියනවා කජු පොඩියට කපාගෙන. මෙතන තියෙන්නේ මිටි කිරි. මම කියන්න ඕගලන්ට ට්‍රික් එකක් කොහොමද මෙතන අපි මිටි කිරි ගන්නකොට කොයි විදියට ගත්තොත් හොඳයිද කියලා. මොකද අපි දන්නවා මේ වටලප්පන් හදද්දී අර සිදුරු ගොඩක් එන්න ඒක එක ට්‍රික් එකක්. ඉතින් ඔයාලාට පුළුවන් පොල් ගෙඩියක් තරම් පොල් ගාලා ඒක මිරිකගෙන ඒක අරගෙන අපි වටලප්පන් හදන පැය 2-3කට කලින් භාජනයක ඒ කියන්නේ ට්‍රාන්ස්පරන්ට් භාජනයක හරි නැත්නම් shopping bag එකක වගේ දාලා ෆ්‍රිජ් එකේ තියන්න. ඒතකොට පැය 2ක් විතර ගියාට පස්සේ ඒකේ උඩ මිටි කිරි ටික අපිට බලා ගන්න පුළුවන්. යට දිය කිරි ටික තියෙනවා. ඊට පස්සේ ඔයාලා පැය 2කට විතර පස්සේ ඒක අරගෙන මිටි කිරි දිය කිරි එතනින් වෙන් කරලා ගන්න. අපිට මේක හදන්න ඕනේ මිටි කිරි. ඒ විදියට මම අරගත්තු මිටි කිරි තමයි මෙතන තියෙන්නේ. මේ තියෙන්නේ කරදමුංගු කරාබු නැටි. ඒවම තමයි මම ඉස්සෙල්ලා ඔයගලන්ට ග්‍රයින්ඩ් කරලා පෙන්නුවේ. ඊට පස්සේ අපිට වැනිලා එසන්ස් පොඩ්ඩක් ඕනේ. ආයි අපිට ලුණු ටිකක් ඕනේ. ඒවත් එකපාරම ළඟින් තියාගන්න. එතකොට ලේසියිනේ. ආයි මම මේ වගේ භාජනයක් ගත්තේ. මෙතන කපලා වගේ තියෙනවා. එතකොට අපිට භාජනයට වක් කරගන්න ලේසි. මෙතන අපිට වහගන්න ඕනොත් ඒ ඕන පේපර්ස් ගත්තා. ඊට පස්සේ මම අද කියවනේ මම දෙවිදිහකට කියලා දෙනවා කියලා. මේ තියෙන කුකර් එකේ කරන විදිය. ඒකට මම මේ දාලා තියෙන්නේ පොඩි භාජනයක්. අනිත් පැත්ත හරවලා ඒක වැහෙන්න හොඳට වතුර පුරවලා තියෙන්නේ. ඒ විදියට මම ලිපේ හදා ගන්න ලොකු භාජනයකට වතුර දාලා ඒ විදියට හදාගෙන තියෙන්නේ. ඉතින් අපි බලමු දැන් කොහොමද හදන්නේ කියලා. හොඳට ඉඩ තියෙන භාජනයක් ගන්න. අපි දැන් මේ භාජනයේට අර ග්‍රේට් කරගත්තු හකුරු ටික කොටසක් දාගෙන ඒකට පොල් කිරි කොටසක් එකතු කරගමු. හොඳට ඒක දිය කරගන්න ඕනේ. මික්ස් වෙන්න. ඉතින් ඔයාලා හකුරු ගද්දි බලාගෙන ඒවා සමහර ඒවල සීනි මික්ස් කරලා තියෙනවා. අපේ කඩවල් වලින් ගත්තාම ඒ වගේ ඒවට මුණ දෙන්න වෙනවා. ඒ හින්දා ඔයාලා හකුරු ගද්දි හොඳට බලලා ගන්න. මේ විදියට මුලින් ඉස්සෙල්ලා පොඩ්ඩක් කලවම් කරන්න. ඊට පස්සේ ඉතුරු හකුරු ටික හිමීට එකතු කරගන්න. මතකයිනේ අපි මේ පොල් කිරි විදියට යූස් කරන්නේ මිටි කිරි ටික. ඔයගලන්ට අර මිටි කිරි දිය කිරි වෙන් කරගද්දි ඔයගොල්ලෝ shopping bag එකක වගේ දැම්මෝ භාජනයකට අල්ලලා පොඩි යතුරු කට්ටකින් වගේ හරි අල්පෙනිත්තකින් පොඩි හිලක් විදින. එතකොට අර දිය කිරි ටික වතුර ටික වෙන් වෙලා තියෙයි. ඒකට ඔයගලන්ට මිටි කිරි ටික ගන්න පුළුවන්. දැන් මේ ඉතුරු මිටි කිරි ටිකත් මම දාගන්නවා.
ඊට පස්සේ හොඳට කලවම් කරන්න තමයි තියෙන්නේ. මෙහෙම කලවම් කරද්දී හොඳටම මේ අර හකුරු කෑලි ටික කලවම් වෙන්නේ නැහැ. හැබැයි ටිකක් එහෙම කලවම් කරලා ඊට පස්සේ අපිට පුළුවන් ග්ලව්ස් එකක් වගේ අතර දාලා ඒකෙන් හොඳට කෑලි අර හකුරු කෑලි වගේ තියෙන ටික පොඩි වෙන්න හොඳට මික්ස් කරගන්න අතින්. ඊළඟට තමා මේ අපේ බිත්තර ටික ඔයගොල්ලෝ මික්ස් කරගන්නකොට එක පැත්තකට මික්ස් කරන්න. හැම පැත්තටම මික්ස් කරන්න එපා. ඒකත් එක ටෙක්නික් එකක්. මික්ස් කරද්දී එක පැත්තකට අල්ලලා ඒක මික්ස් කරන්න. මේක කොයි වෙලාවකත් මේ මික්ස්චර් එකෙන් මික්ස් කරන්න යන්න එපා. ගෑරුප්පුවකින් වගේ මික්ස් කරන්න. මේ විදිහට මික්ස් කරගත්තාම හරි. ලොකු බිත්තර නම් 4ක් ගත්තා නම් ඇති. මගේ සාමාන්‍ය සයිස් ඒව නිසා මම 5ක් ගත්තේ. දැන් ඒක හිමින් පැත්තකින් තියලා මේ ටික මුලින් හොඳට මික්ස් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේක මේ අතින් හොඳට මික්ස් කරගත්තා. හකුරු කෑලි ටික දිය වෙන්න. ග්ලව්ස් එකක් දාලා කරන්න. ඒක හොඳයි. නැත්තම් අපි කන එකනේ. ඒ නිසා මම මේ පොලිතින් ග්ලව්ස් එකක් දාලා මේක මික්ස් කරගන්නවා. අපි මේක කොහොමත් අන්තිමට පෙරනවා. හැබැයි අපරාධනේ මේකේ මේ හකුරුනේ තියෙන්නේ. ඉතින් අපිට අතින් පුළුවන් තරම් ඒක මික්ස් කරගත්තාම හොඳයි. හරි, දැන් මික්ස් කරන් ඉවරයි. මේකට දැන් වැනිලා එසන්ස් පොඩ්ඩක් එකතු කරගන්න. ගොඩක් එකතු කරගන්න එපා. මොකද වැනිලා රස මේ වැඩි වුණොත් ඒක බෑ. පොඩක් අවුල් යනවා. ඒ නිසා ඔයාලා හදන ප්‍රමාණයට තමා ඒක පොඩ්ඩක් එකතු කරගන්න. ලුණුත් ඒ වගේ ලුණුත් පොඩ්ඩක් එකතු කරගන්න. ඇත්තටම මම මෙතන හදන්නේ තැටි 2කට. ඊට පස්සේ ඒ ටිකක් දාලා හොඳට මික්ස් කරගන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ අපේ කුකර් එක ප්‍රීහීට් කරගන්නවා. අපි oven එක ප්‍රීහීට් කරගන්නේ. ඒ වගේ තමයි මේක ප්‍රීහීට් කරගන්න ඕනේ. මේ තියෙන්නේ භාජනේ. ඒක වැහෙන්න දාලා තියෙන්නේ. දැන් කුකර් එකේත් ඇත්තටම එනවා වෙනමම යටට දාන්න එකක්. ඒක නැත්තම් මේ ටෙක්නික් එක පුළුවන්. මේකේ තැටියේ මම හොඳට බටර් ගාලා තියෙන්නේ වටේ. ඊට පස්සේ අනිත් දේ තමයි අපි මේකේ පියන හුමාල එළියට යන්නේ නැති වෙන්න මම සර්වියට් වලින් වහලා තියෙන්නේ ගැට ගහලා. මෙතන මම පෙන්නන්නේ දෙවෙනි ටෙක්නික් එක. මේ ගෑස් එකේ ඒකෙත් ලොකු භාජනයක් කරන් ඒකේ අර වගේ දාලා භාජනය අනිත් පැත්තට ඊට පස්සේ අවශ්‍ය ප්‍රමාණයට වතුර දාලා ඒක පොඩ්ඩක් ප්‍රීහීට් කරගන්නයි අපිට ඕනේ. ඒ දෙක ප්‍රීහීට් වෙන අතරේ අපිට පුළුවන් බිත්තර ටික ටික එකතු කරලා මේක හොඳට කවලම් කරගන්න. මික්ස්චර් එක. අපි ලිපේ හදන එකේ පියන අරක වගේ ඕගන්ට පේනවා වගේ කුකර් එකේ අපි හොඳට සර්වියට් හරි මොනවා හරි රෙද්දකින් හොඳට හුමාල එළියට යන්නේ නැති වෙන්න ටයිට් වෙන්න හදා ගන්න ඕනේ ගැට ගහලා.
බිත්තර ඔක්කොම එකපාරම එකතු කරන්න එපා. ටික ටික එකතු කරන්න. ඕගොල්ලෝ මික්ස් කරගත් එක. ඊට පස්සේ බිත්තර ටිකත් හොඳට කලවම් වෙන්න ඕනේ මික්ස්චර් එකේ. මේ වගේ වෙද්දී ඇත්තටම දැන් හොඳට හකුරු ටිකත් කලවම් වෙලා තියෙන්නේ. දැන් අපි මේක දාගමු අර මං කිව්වේ කට කපපු භාජනයක් වගේ ගන්න කියලා. එතකොට අපිට ඒක වක් කරන්න ලේසි භාජනයේට. හරිද? මොකද නැත්තම් අපේ කුකර් එක ඇතුලේ ලිපේ තියෙන භාජනය ඇතුලේ තියෙන්නේ අපේ මික්ස්චර් එක. මික්ස්චර් එක නෙමෙයි තැටිය. එතකොට ඒක රත් වෙලානේ තියෙන්නේ. අපිට අල්ලන්න අමාරුයිනේ. ඒ නිසා අපිට වක් කරන්න ලේසි භාජනයකට දාන්න ඕනේ. ඉතින් අපි මුලින් ඒ මික්ස්චර් එක පෙරා ගන්න ඕනේ. තව ඉතුරු වෙලා තියෙන කෑලි ඒ වගේ ඒවා තියනවා නම් ටික ටික දාලා ඒක හිමීට පෙරලා ගන්න ඕනේ. එතකොට තව මික්ස් උනේ නැති කෑලි තියෙනවා නම් හොඳට මික්ස් වෙනවා. මේ තියෙන්නේ භාජනයේ යට හරිය තියෙන හකුරු කෑලි. දැන් ඒ ටිකත් මෙහෙම මේ වෙද්දි මික්ස් වෙලා යනවා. එතකොට අර වැඩිපුර තියෙන කෑලි ටික අයින් කරන්න පුළුවන්. දැන් ඊළඟට තියෙන්නේ අපි අර ග්‍රයින්ඩ් කරගත්තු කරදමුංගු කරාබු නැටි ඒ ටික අන්තිමට මික්ස්චර් එකට එකතු කරන එක. ඇත්තට මේව දැම්මහම වටලපේ එකට හොඳ රසයකුත් එනවා, හොඳ සුවඳකුත් එනවා. ඉතින් ඒවා අනිවාර්යෙන් දාගන්න. අනිත් ඒවා ඒ දේවල් අපේ ඇඟටත් හොඳයි. මොකද අපි කන්නේ සීනි කෑමක් නෙමේක. ඉතින් ඒ වගේ ඒවා එකතු කරගන්න ඒවා අත්තටම අපිට හොඳයි. ඉතින් ඒ ටික අන්තිමට එකතු කරලා අන්තිමට කොහොමත් කජුයි ඒ ටිකයි තමයි තියෙන්නේ. අපි දැන් කජු ටිකක් එකතු කරගමු. ඕගොල්ලෝ කැමති නම් මේ වගේ කෑලි කපලා එකතු කරන්න පුළුවන්. එහෙම නැත්නම් කපන්න නැතුව කජු එකතු කරන්න පුළුවන්. ඒක ටිකක් මික්ස් කරගන්න ඕනේ. පොඩ්ඩක් වැටුණා. ඒක අයින් කරලා ගන්න. හරි, දැන් එතකොට ඔක්කොම ඕකේ. අපිට දැන් තියෙන්නේ ප්‍රීහීට් වෙච්ච අපේ කුකර් එකටයි ලිපේ තියෙන වාජනයටයි මේ මික්ස්චර් එක දාන්න. දැන් අපි මේ මික්ස්චර් එක දාමු කුකර් එකේ තියෙන එකට. එතකොට මතක තියාගන්න භාජනයේ කට උඩ වෙනකම්ම දාන්න එපා. මොකද මේක උමාලෙන් තැම්බෙද්දි ඒකටත් ඉඩ ඕනනේ. ඒ කියන්නේ උඩට වෙනකන් දාන්න එපා. දැම්මහම මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි ආයි ස්විච් එක ඔන් කරලා කුකර් එක ඔන් කරනවා.
මේ තියෙන ලිපේ තියෙන එකට දාගත්ත එක. ඊට පස්සේ මේකත් අපි හුමාලෙන් හදා ගන්නවා. ඉතින් මම මේ පොඩ්ඩක් චෙක් කරා කොහොමද කියලා අතරමැද්දේ මේ තියෙන ගෑස් එකේ හදපු එක ඒකත් හැදෙනවා ගම. මේකට යනවා මිනිත්තු 45ක් විතර. අපිට මෙහෙම අපිට ඇති කියලා හිතුන වෙලාවට පොඩ්ඩක් ටූත් පික් එකක් හරි මේ මන්නම් ටූත් පික් එකක් තිබෙ නැත්නම් ගෑරුප්පුව දාලා පොඩ්ඩක් බාන්න පුළුවන්. ඒකේ ගෑවිලා එනවද කියලා. එහෙම වුණොත් ඇතුලේ තාම හැදෙනවනේ. එතකොට අපිට ඇඩිෂනල් තව ටික වෙලාවක් තියන්න පුළුවන්. හැමතිස්සෙම අරින්න වහන්න යන්නත් එපා. මේක හොඳට ඇදිලා මේක අනිත් එක අපි කුකර් එකේ හදද්දී ඕන් ඔෆ් කර කර තමයි පොඩ්ඩක් අපිට ඒක හදා ගන්න වෙන්නේ. මිනිත්තු 45ක් වගේ යනවා මේ විදි දෙකේම හදා ගන්න. මේ අන්තිමට තියෙන්නේ මේ පේන්නේ අපි කුකර් එකේ හදාගත්ත එක. හරි මේ තියෙන්නේ කුකර් එකේ අපි හදාගත්ත එක. ෆයිනල් ලුක් එක. ඉතින් මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට ආස වෙන්නේ නැති කියලා. ඒ හින්දා ඔයාලා මේක try කරලා බලන්න. So thanks for watching. Bye.